ඩොක්ටර් මගේ බර අඩු වුණා. හදවත තදින් ගැහෙනවා වගේ. වෙනත් රෝග ලක්ෂණ තියෙනවද? මම නොසන්සුන්. දහඩිය දානවා, රස්නේ දරන්න අමාරුයි. තයිරොක්සින් හෝමෝන් වැඩි වෙලා වගේ. මාව වෙවුලනවා. මල පහ දියර වගේ. බෙල්ල ටිකක් ඉදිමිලා. මගේ ඇස එළියට නෙරලා වගේ කියලා ගෙදර අය කියනවා. හේතු ස්වයං ප්‍රතිශක්තිකරණ වෛරස් විකිරණ කලාතුරකින් මොළයේ ගෙඩි. රිපෝට් එකෙන් ඒ තහවුරු වෙනවා. ඔබේ TSH අඩුයි. තයිරොක්සින් හෝමෝනය වැඩියි. ඒක භයානකද? කලින් සොයා ගැනීම වැදගත්. අපි මේ පාලනය කරමු. ප්‍රතිකාර? බෙහෙත් හරියට ගන්න. බෙල්ල ඉදිමීම සුව වුණේ නැතිනම් ඔපරේෂන් කරමු. රෝග ලක්ෂණ නොසලකා හරින්න එපා. ගැටලුවක් නම් නැවත එන්න. Thank you doctor. මම ඔබේ උපදෙස් වලට වැඩ කරන්නම්. බොහොම හොඳයි.